Hey guys, ඉතින් අද කතා කරන්නේ Beef-xss tool එක ගැන. කොටින්ම කිව්වොත් browser exploiting tool එකක් ගැන. ඉතින් Beef-xss tool එක ගැන ගොඩක් මේ පැත්තට නැඹුරු වෙලා ඉන්න කට්ටිය ගොඩක් සාමාන්‍යයෙන් අහලා තියෙන tool එකක් Beef-xss කියන්නේ. ඉතින් මම අද පළවෙනි ලෙසන් එක විදිහට ඒ කියන්නේ අපේ මේ exploiting පිළිබඳව ඒ කියන්නේ නැත්නම් web browser exploit පිළිබඳ පළවෙනි ලෙසන් එක විදිහට මම මේ Beef-xss tool එකේ basic වැඩ කරන්නේ කොහොමද කියලා මූලික ටික explain කරන්න තමයි හදන්නේ. ඉතින් මම පටන් ගන්නම් අපේ වැඩේ. ඉතින් මම මගේ terminal එක මේ විදිහට ගන්නවා. terminal එකක් අරගෙන මම මගේ Apache server එක start කරගන්නවා. දන්නවා ඕන කෙනෙක් server එකක් අපිට අවශ්‍යයි web browsing වලට. ඉතින් මගේ web browsing එක ඕන හින්දා මම මගේ Apache server එක on කරගන්නවා. එතකොට මට මගේ sudo password එක ඉල්ලනවා super user එකේ. මම ඒක දෙනවා. right දැන් මගේ Apache server එක status එක on වෙලා තියෙන්නේ. කියන status එක බලුවොත් එහෙම on මම බලන්න යන්නේ කවන්නේ මගේ start වෙලා තියෙන්නේ. ඉතින් මම ඊළඟට කරන්න යන්නේ මට මොකක් හරි site එකක හරිද මොකක් හරි page එකක නැත්නම් මොකක් හරි site එකක first page එකක් කියලා මොකක් හරි එකක source code එකක් අවශ්‍ය වෙනවා ටිකක් professionally වැඩේ කරන්න. හරිද? සාමාන්‍ය අපිට නිකනුත් කරන්න පුළුවන්. නමුත් මම professionally වැඩේ කරන්න source code එකක් ඕන. ඉතින් මම A level API කියන site එකට යනවා පොඩ්ඩක්. අවුල් ගන්න එපා. ඒකට මුකුත් කරන්න නෙමෙයි. A level API කියන site එකට යනවා. මේ A level API කියන site එකෙන් එන පළවෙනි result එකට මම යනවා. මොකක් හරි එකක් වෙන්න ඒක ප්‍රශ්නයක් නැහැ. A level API වෙන්න ඕනේ නැහැ. ඉතින් මම මේක අමනිතරම පාවිච්චි කරන හින්දා මම මේකට නිකන් යනවා. ගිහිල්ලා මම මේකේ right click එකක් දීලා view page source කියන එකට ගිහිල්ලා මේකේ source code එක චුට්ටක් copy කරගන්නවා. මොකටද කියලා පස්සේ තීරෙයි. හරි. දැන් මම මේ copy කරගත්ත source code එක තමයි අපිට exploit කරන්න නැත්නම් අපේ victim නැත්නම් අපේ target එකට ගියාම මම කියන්නේ ටාගට් එකට මම ලින්ක් එක යවුවාම අපි ලින්ක් එකක් කරාම මේක වෙන්නේ මේක යවුවාම එයාට පේන්නේ එයාට ඩිස්ප්ලේ වෙන්නේ මෙන්න මේ සයිට් එකේ ෆස්ට් පේජ් එක නැත්නම් අපි මේ දාගත්ත source code එක. ඉතින් මම මගේ Apache server එකේ තියෙන index file එකට යනවා අපිට web browsing වලට ඕනි වෙන. ඉතින් ඒක cd command එක ගහලා මම මෙතනට ඒ path එක දීලා මම යනවා. එතකොට මෙතන තියෙන index file එකක්. ඉතින් මම මේ index file එකට තමයි අපි copy කරගත්ත source code එක දෙන්න යන්නේ. හරිද? ඊට පස්සේ මගේ කැමතිම code edit එක genie එකකින් මම මෙන්න මේක paste කරගන්න හදන්නේ අපි මේ index file එක ඇතුළට. ඉතින් මම මේක control A ගහලා ඔක්කොම select කරලා ආයි control V වලින් paste පාරක් දාගත්තා. හරි. දැන් ඒක අපේ අර එළ අපි එකේ first page එක එකේ කෝඩ් එක නැත්නම් source code එක මෙන්න මේ විදිහට අපේ index file එකට ආවා. ඊට පස්සේ අපිට වැදගත්ම වෙන දෙයක් තමයි අපේ local IP එක. මේක මම දැනට copy කරගත්තොත් කමක් නැහැ. මම local IP එක ගැන උතන පස්සේ කතා කරන්නම් මේකෙම ඇයි මේක අපිට ඕනි වෙන්නේ කියලා. මම දැනට super user එකෙන් මම මේක super user ට මාරු කරගෙන මගේ ඊළඟ වැඩේට අපිට අවශ්‍ය වෙන ප්‍රධානම tool එක run කරගන්නවා Beef-xss කියන tool එක. ඉතින් මෙන්න මේක තමයි command එක Beef-xss run කරන. ඉතින් ඔයා මේක run කරන පළවෙනි පාරම ඔයාට සාමාන්‍යයෙන් සමහරක් විට මේකෙදි ඔයාට username එක සහ password එකක් add කරන්න එනවා. ඉතින් username එක විදිහට සාමාන්‍යයෙන් defaultly beef කියන password එක තමයි එන්නේ. ඊට පස්සේ password එක විදිහට password එකට සාමාන්‍යයෙන් beef කියන එකට වෙනස් සාමාන්‍ය different password එකක් add කරගන්න වෙයි. ඒක අපිට ඕනි වෙනවා අපේ web UI එකට. web UI එක ගැන කතා කරොත් මම මේ web UI කියන අපේ දීලා තියෙන link එකට ගිහිල්ලාම කතා කරන්නම්. ඉතින් මේකෙදි තමයි අපේ victim-ට කරන්න ඕනි සියල්ලක්ම control කරන්නේ මේ UI එක හරහා. ඊට පස්සේ මෙතන ඔයාලට මගේ terminal එකේ ඒ කියන්නේ මම දැන් මේ උපන් කරලා තියෙන terminal එකේ ඔයගලන්ට පේනවා hook කියලා address එකක්. ඊට පස්සේ යට exam කියලා කකුත් තියෙනවා. මේක script එකක් JS script එකක් විදිහට Java script එකක් විදිහට run වෙන්නේ. script එකක් තියෙනවා මෙතන දෙකක්.
හරිද එකක් හුක් කියලා අනිත් එක්සාම්පල් කියලා. ඉතින් මෙතන මම හුක් කියන එක කොපි කරගන්නවා. කොපි කරගෙන අපිට දැන් ආයි යන්න වෙනවා අපේ අර ඉන්ඩෙක්ස් ෆයිල් එක තිබ්බ පාත් එකට. ඉතින් මම මෙතන මේ විදිහට Windows දෙකක් අරගෙන එකක අපේ IP එක අරගෙන එක පැත්තකින් තියලා ටිකකට අපි යායි යනවා අපේ ඉන්ඩෙක්ස් කියන ෆයිල් එකේ පාත් එකට. මම පාත් එක දීලා ඉන්ඩෙක්ස් ෆයිල් එකට යනවා. ගිහිල්ලා මම ආයේ මගේ ජීනි කියන මගේ කැමතිම කෝඩ් එඩිටර් එකෙන් මම මගේ ඉන්ඩෙක්ස් ෆයිල් එක ඕපන් කරගන්නවා. මේ ඉන්ඩෙක්ස් ෆයිල් එක ඕපන් කරගත්තට පස්සේ ආයි යන්නේ අපේ අර HTML ෆයිල් එකේ තියෙන source code එකට. ඉතින් මේ HTML ෆයිල් එකේ තියෙන source code එකේ මම යන උඩටම ගිහිල්ලා මෙතන head එක ගාවි අපි සාමාන්‍යයෙන් HTML 10 වසරේ 11 වසරේ IT වලට උගන්වනවා. HTML ගැන head එක ගැන එක දැන් මෙතන ලොකුවට කතා කරන්න දෙයක් නැහැ. මම මෙතන කොහෙන් හරි ගමන්නේ කොහොම හරි මෙතන මම සාමාන්‍යයෙන් head එකේදී මේක ස්ක්‍රිප්ට් එක කොපි කරගෙන ඊට පස්සේ මෙතන IP කියන තැනට අපි අර local IP එක දෙනවා. හරි. මම මෙන්න මේ විදිහට අපේ local IP එක දුන්නා. දීලා මම දැන් මේක control X වලින් මේක save කරගන්නවා අපේ index file එකේදී. හරි. මම දැන් මේක cut කරගන්නවා. මේකෙන් අපිට වැඩක් නැහැ. හරි. මේ file එකෙනුත් අපිට වැඩක් නැහැ. හරි. ඒකත් cut කරගන්න. හරි. දැන් ඔන්න අපේ වැඩේ භාගයක් දුරට ඉවරයි. දැන් කරන්න තියෙන්නේ මම beef එකට log වෙන්න නැත්නම් අපේ web UI එකට log වෙන්න beef එකේ username එක beef විදිහට default එනවා. ඊට පස්සේ password එක විදිහට මම මගේ beef එක හදාගත්තේ දුන්නා password එක මෙන්න මේ විදිහට දෙනවා. කලින් කිව්වා වගේ ඔයගොල්ලෝ අර beef එක මුලින්ම run කරද්දී beef කියලා ගහලා dash එකක් දීලා xs කියන command එක ගැහුවාම ඔයගොල්ලන්ට මුලින්ම එනවා password එකකුයි username එකකුයි add කරන්න. අන්න ඒ details තමයි මෙතනට දෙන්න ඕනේ. හරි. මම මගේ web එක මෙන්න මේ විදිහට UI එක මෙන්න මේ විදිහට දාගත්තා. ඊට පස්සේ මම මෙතන තව window එකක් open කරගෙන හරි. මම මෙතන තව window එකක් දාගෙන මම මෙන්න මෙතනට දෙනවා මගේ IP එක. IP එක කියන්නේ සාමාන්‍යයෙන් දැන් අපි මෙතන link එකක් තමයි ඕන. ඉතින් මේ මගේ IP එක දැන් අපි local IP එකෙන් තමයි අපි server එක දාලා තින්නේ Apache server එක. ඉතින් Apache server එක අපේ local IP එකෙන් run වෙනකොට ඒ local IP එක හරහා අපේ index file එකත් run වෙන්න තමයි මෙන්න හදලා තියෙන්නේ. ඉතින් මම IP එකයි /index.html කියලා දීලා තියෙනවා. එතකොට අපේ HTML file එක තමයි run වෙන්නේ. මෙන්න මේ විදිහට පේනවා. දැන් අපේ IP එකත් එක්ක සම්බන්ධ වෙලා තියෙන්නේ local IP එකත් එක්ක අර A level එක. ඔයාලට පේනවා මෙතනින් අපේ A level එක set වෙලා තියෙනවා. ඉතින් මම ආයි beef එකට ගිහිල්ලා බැලුවාම අපේ online browser කියන තැන මෙන්න මගේ IP එකක් set වෙලා තියෙනවා. ඉතින් මෙතන ගොඩක් දේවල් තියෙනවා. මෙතන යටතේ metasploit තියෙනවා. එකෙන් කරන්න පුළුවන් දේවල් තියෙනවා. ඒ වගේම exploit section එක ඇතුළේ තව ගොඩක් දේවල් තියෙනවා. ඔන්න ඔය වගේ ගොඩක් දේවල් තියෙනවා අපිට මේ command use කරලා මේ ඉන්න user ට නැත්නම් මේ web browser එකේ ඉන්න victim target එකට අපිට දේවල් කරන්න පුළුවන් විදිහට. ඉතින් මම මේකේ දැන් ඔයගලන්ට පෙන්නන්න ඕන හින්දා social engineering යටතේ චූටි tips ටිකක් මෙතනදී ටෙස්ට් කරලා පෙන්නන්න මේක වැඩ කරන විදිය. මම කියන්නේ last pass එක වැඩ කරනවාද කියලා මට sure උත් නැහැ. දැන් ගොඩක් කලින් use කරේ නැහැ මාත් මේක. බලමු අපි වැඩ කරනවාද කියලා last pass එක. නැහැනේ. last pass එක වැඩ කරන්නේ මම වෙන එකක් ඔයාලට පෙන්නන්නම්. අපි යමු Google Phishing වලට. හරි. දැන් ඔන්න බලන්න මම Google Phishing කියන එක execute කරාම මේ command එක අපේ අර කලින් තිබ්බ site එකට redirect වෙලා වගේ නිකන් වෙන Google page එකක් වැටලා තියෙනවා login details set කරන්න. එතන username එක සහ password එක දෙන්න ඇවිල්ලා තියෙනවා. මම ඉතින් මෙතන නිකන් username එකකුයි password එකකුයි add කරලා පෙන්නන්නම්. මේ වගේ එකක් ආවහම කොහොමද අපිට data එන්නේ කියලා. ඒ කියන්නේ hacker data එන්නේ කියලා මේ වගේ victim add කරොත්. හරි. වෙන site එක redirect කරනවා. මම ඒක කරන්න එක default එන site එක අපේ beef එකේ demo site එක cut කරලා මම යන්නම් අපේ control එකට UI එකට ගිහිල්ලා මෙන්න මෙතන command කියන තැන ගිහිල්ලා right click එකක් දුන්නාම වැටෙනවා අපි user නැත්නම් අර web එකේ හිටපු user අපිට add කරපු දේවල්. ඔන්න එයා user name එක add වෙනවා. ඒ වගේම එයා එතන දීපු password එකක් දෙනවා. ඉතින් මේ වගේ ඇත්තටම ඔයගොල්ලන්ගේ site වලදී හම්බෙලා ඇති
මේ වගේ එකපාරට ඕගොල්ලෝ මොකක් හරි සයිට් එකකට ගියාම මේ වගේ Google එකක් account එකකට log වෙන්න ඇවිල්ලා ඇති. ගොඩක් වෙලාට ඇතුළත මට නම් පෞද්ගලිකව ගොඩක් ඒ වගේ දේවල් මුණ ගිහිල්ලා තියෙනවා, හම්බෙලා තියෙනවා, සෙට් වෙලා තියෙනවා. හරි මම තව එක කමාන්ඩ් එකක් බලමු අපි try කරලා තව පුළුවන් දේවල් කට්ටුනම ආයි log වෙන්න ඕනේ. හරි ඊට පස්සේ මම ආයි control එකට ගිහිල්ලා මම මෙතන fake notification කියන එක දෙන්න. fake notification එකට ගිහිල්ලා බලමු fake notification කියන එක වැඩ කරනවාද කියලා. execute කරා. හරි execute කරා. මම දැන් ආයි යන්න මගේ browser එකට. හරි මෙන්න මෙතනදී උඩින් බලන්න ඔයගලන්ට pop up එකක් ඇවිල්ලා ඇති pop up notification එකක්. හැබැයි ඒක ඇත්තට පැහැදිලි නෑ. ඒ නිසා මම මෙතන තියෙන notification text කියන එක edit කරලා මම මෙතනට text එකක් add කරනවා. ඔයගලන්ට අන්න ඒ text එක අර browser එකේ display වෙන විදිහට. ඉතින් මෙතනට text එකක් add කරගන්න. you got hacked කියලා දෙන්න. හරි මම දැන් මෙන්න මේක execute කරනවා. අපි ගිහින් බලමු browser එකේ තියෙනවද කියලා. හරි මෙන්න you got hacked කියලා pop up එකක් ඇවිල්ලා තියෙනවා notification එකක් මෙතන. මම තව command එකක් run කරලා පෙන්නන්නම් ඒ වගේ. මෙතන flash drive එකේ එක flash drive කියන්නේ flash drive එකේ නිකන් මොකක් හරි update එකක් ඇවිල්ලා. අන්න ඒ වගේ එකක්. බලමු අපි ඒක refresh පාරක් දාගන්න බලමු. හරි මම දාගෙන ආයි අපේ panel එකට ගිහලා මේක execute කරනවා. හරි execute කරාම ඔයගලන්ට බලන්න පුළුවන් එකපාරට මෙතන update එකක් ඇවිල්ලා. flash drive එකේ update එකක් ඇවිල්ලා වගේ මේ විදිහට pop up window එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේකත් එක්තරා විදිහක ඔයගොල්ලෝ දැකලා ඇති සයිට් වලට ගියාම එක ඒවා වෛරස් එකක් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙනවා. මෙන්න මේක දාගන්න ඔන්න ඔහොම කියලා එක ඒවා අප්ඩේට් එනවා. මේක ක්ලීන් කරන්න, අහම කරන්න, මේව කරන්න කියලා. අන්න ඒ වගේ සරල දෙයක් තමයි මෙතන වෙන්නේ. දැන් මේක මම කරපු විදිහටම ඒ වගේම ඉතින් අද වීඩියෝ එකේ කතා කරේ browser exploit ගැන සරල දෙයක්. Beef-xss එකෙන් කරන්න පුළුවන් සරල දෙයක් ගැන. මේක මමම කරපු දෙයක්. හැබැයි ඔයගලන්ට victim කෙනෙක්ට මේක කරන්න මම ඉස්සරහට කතා කරන්න ඒ ගැන කොහොමද කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එකේදී සමරි එකක් විදිහට ගත්තාම Beef-xss tool එක හරහා browser එක අපි hook කරපු එක තමයි කරේ. මේකට ඉතින් Beef-xss සහ අපිට වෙන page එකක website එකක source code එකක් අපි ගත්තා මේකේ experiment එකක් විදිහට කරන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් ආයෙ සෙට් වෙනකම් සියලු දෙනාටම ජය වේවා. Happy hacking.